හවස්ජාමි මුදුහුළඟ හරිම සැරයි. වෙරලයින තියෙන පොල්රතු පැරට ඒ හුළඟ වදින්නේ හරියට කවුරු හරි ගේ ඇතුළට කඩාගෙන පනින්න හදනවා වගේ. සමුදරා කුස්සිය ලිබපත්තු කරලා කේතරේ තිබ්බෙ. ලින්ටන් බාප්ප එන වෙලාව හරි නිසා. මේම් බාප්පෙ තේක. තේකෝප්පිය ලින්ටන් අතර තීලා සමුදරා අපහු හැරුණා. ඇය යන තිහා ලින්ටන් බලාගෙන හිටියේ හරිම අමුතු විදිහකට. සමුදරාගේ සිරුරේ හැඩය ඇය ඇවිදින විදිහ ඒ හැම දේම ලින්ටන්ගේ හිතේ තිබුණ පරණ මතකයන් අවදි කළා. ඒත් එක පාරටම එයාට තමන් ඉන්න තත්ත්වය මතක් වුණා. හිත පාලනය කරගත්ත ලින්ටන් තේකෝප්පෙන් උගුරක් පීලා කල්පනාවට වැටුණා. රොෂාන් අතුරුදහන් වෙලා අවුරුදු 2ක් ගත වෙලා ඒත් සමුදරා තවමත් ඉන්නේ රොෂාන් අද හෙටම එයි කියන බලාපොරොත්තුවෙන්. ලින්ටන්ට ඒක දකිද්දි හිතට ලොකු බරක් දැනෙනවා. ඇයි මේ කෙල්ල මේ තරම් දුක් විඳින්නේ කියලා එයාට හිතෙනවා. ඒ වගේම මෑතක ඉඳන් තමන්ගේ හිතේ සමුදරා ගැන ඇති වෙලා තියෙන මේ අමුතු හැඟීම මොකක්ද කියලා ලින්ටන්ටවත් හිතාගන්න බෑ. ඊයේ හවස නන්දාවතී කිව්ව කතාව ලින්ටන්ගේ කන් අස්සේ තෝංකාර දෙන්න ගත්තා. අර ලීමෝර දාඹරේගේ කොල්ලා ඊයේත් ඇවිත් සමුදරා ගැන ඇහුවා ලින්ටන්. දරුවත් එක්කම බාර ගන්න එයා කැමතිලු. කොයි ඉතින් මේ ගියේකටවත් කැමති නැහැනේ. තව කොච්චර කාලයක් මෙහෙම තනි වෙලා ඉන්නද? ලින්ටන් තේකෝප්පිය ඉවර කරලා වැලේ තිබුණ කම්සය ඇඳගත්තා. හිරු බැහැස යන වෙලාවට වැල්ලට ගිහින් රාගුරක් බීම එයාගේ පුරුද්ද. ඒත් අද එයාගේ හිතේ තියෙන්නේ වෙනදා නැති අවුලක්. රොෂාන් කියන්නේ නන්දාවතීගේ පළමු කසාදෙ පුතා වුණාට ලින්ටන්ට රොෂාන්ට සැලකුවේ තමන්ගේම පුතෙක් වගේ. ඒත් දැන් රොෂාන් නැති අඩුව ඇතුලේ ලින්ටන්ගේ හිත වෙනස් වෙමින් පවතිනවා. රෑ බෝ වෙලා ලින්ටන් ගෙදර එද්දී සමුදරා මිදුලේ කොට්ට පොල් ටිකක් අහුලනවා. ලින්ටන් ඇවිත් එයා ළඟින්ම හිටගත්තා. කොයි පොඩි එකී බුදිදපා? සමුදරා එක පාඩම ගැස්සිලා හැරුණා. බාප්පා මෙච්චර ළඟට එනකල් ඇය දැනගෙන හිටියේ නැහැ. බිමට නැමී සිටි නිසා ඇගේ හැට්ට කනෙන් පෙනුන දේ ලින්ටන්ගේ ඇස් මඟ නැහැ. සමුදරා ඉක්මනින් හැට්ටේ හරිගස්සා ගත්තා. දැන් ඩිංගකට කලින් බුදිය ගත්තේ. බාප්පා තාම ගෙදර ගියේ නැද්ද? සමුදරා ඇහුවේ ලින්ටන්ගෙන් එන සැර අලක්කු ගඳ ඉවස ගන්න ගමන්. ගෙදර ගියත් ඉතින් මගේ හිත තියෙන්නේ උඹලා ගැන නෙවෙයි. ලින්ටන් ලී කණුවකට බර වුණා. තව කී දවසක්ම උඹලා දෙන්නට මෙහෙම මුර කරන්නද සමුදරා? රොෂානයා මැරුණා. ඒක ආයේ එන්නේ නෑ. ඒත් බලාපන් උඹ තාම තරුණයි. ළමෙක් හිටියට කසාද බැඳපු ගෑණියෙක් කියලා කියන්නවත් පුළුවන්ද? ඒක හන්දා තවත් උඹේ ජීවිතේ විහිං විනාශ කරගන්නේ නැතිව අර දාබරේගේ කොල්ලත් එක්ක හරි මේ අපායෙන් තොලොංචි වෙලා ඵලයක්.
අඩුම ගානේ මේ තරුව ගැනවත් හිතලා. සමතරෑනි හැඩවහගෙන හිටියා. ඇය දන්නවා ලින්ටන් මේ කියන්නේ හිතේ තියෙන ඇත්තම දේ නෙවෙයි කියලා. ලින්ටන් තමන් වෙන කෙනෙකුට දෙනවට ඇත්තටම කැමති නැති බව ඇයට ඉවෙන් වගේ දැනුණා. මං අම්මටයි බාප්පටයි හැම තිස්සෙම කියනවා මං ගැන කරදර වෙන්න එපා කියලා. මට දැන් මේ ජීවිතය හුරුයි බාප්පේ. මට රොෂාන් නැතිව වෙන කෙනෙක් ගැන හිතන්න බෑ. සමදරා කිව්වේ කෙඳිරියක් වගේ හඬකින්. සමදරා ගෙට ඇති ලින්ටන් ඈ පස්සෙන් ඇතුළට ආවා. ගේ ඇතුළේ තිබුණේ අඳුරු ආලෝකයක්. ලින්ටන් ඇයට ඉතාම සමීපව හිටගත්තා. පැණි වර්ග ගෙඩි දෙන කාලෙට ගහ වටේම සුවඳ හමනවා. ඒ සුවඳට එන වවුලුන්ගේ තමා වර්ග ගහ ආරක්ෂා කරගන්න අමාරුම. ලින්ටන් කිව්වේ අමුතුම තාලෙකට. සමදලා ඒ කතාවේ තේරුම තේරුනේ නැති ගානට හිටියා. ලින්ටන් බාප්පා හැමදාම තමන්ට කරුණාවන්ත වුණා තමයි. ඒත් අද එයාගේ පැල්ම සහ හැසිරීම වෙනදාට වඩා ගොඩාක් වෙනස්. ඇයට බයක් වගේම නුපුරුදු හැඟීමක් දැනුණා. උඹට මේ දවස්වල කාසි පණන් වලින් හෙමත් අඩුවක් ඇති නෙව. මේක තියාගනි. ලින්ටන් තමන්ගේ සාක්කුවෙන් රෝල් කරපු දාහේ කොළ දෙකක් අරන් සමදරාගේ හැට්ටේ අස්සට එබුවා. ඒ වෙලාවේ ලින්ටන්ගේ ඇඟිලි සමදරාගේ ගෑවුණා. සමදරා ගල් ගැහිලා වගේ බලාගෙන හිටියා. ලින්ටන්ගේ අත සෙම්මින් එළියට ගනිද්දි දෙන්නගේ ඇස් එකිනෙකට මුණ ගැසුණා. ඒ මොහොතේ ඒ ඇස් දෙකේ තිබුණේ ආශාවද දුකද නැත්තම් වර්ධකාරී හැඟීමක්ද කියලා කාටවත් කියන්න බැහැ. මං ගිහින් එන්න. උඹ දොරවල් වහලා නිදාගනි. ලින්ටන් කිව්වේ ගොරෝසු හඬකින්. ලින්ටන් අඳුරේ නොපෙනී යනකල් සමදරා බලාගෙන හිටියා. ඇගේ හදවත වේගයෙන් ගැහෙනවා. හැට්ටේ අස්සේ තියෙන ඒ දාහේ කොළ දෙක ඇගේ සමට රස්නයක් ගෙනාවා. ඇය දොර වහලා අගුළු දැම්මේ හිතේ ලොකු ව්‍යාකූලත්වයක් තියාගෙන. පහුවදා උදේ පාන්දරම ලින්ටන් වැල්ලට යන්න කලින් ආයෙත් සමදරාගේ ගෙදරට ආවා. සමදරා එතකොටත් මිදුල අතු ගන්නවා. සමදරා උඹ ඊයේ රෑ මං කියපු දේ ගැන හිතුවද? ලින්ටන් ඇහුවේ ඈතින් පේන මුහුද දිහා බලාගෙන. මොනවා ගැනද බාප්පේ? අර අලුත් ජීවිතයක් පටන් ගන්න එක ගැන? මම දන්නවා මං ඊයේ රෑ හැසිරුණ විදිය වැරදි වෙන්න ඇති. ඒත් මට ඉවසුම් නැහැ බා උඹව මෙහෙම දකිද්දි. සමදරා අතුගාන එක නතර කළා ලින්ටන් දිහා බැලුවා. බාප්පේ ඔය අම්මට රොෂාන්ගේ තාත්තා වගේ. ඒත් ඔයාගේ හිතේ තියෙන වෙන දෙයක් කියලා මට තේරෙනවා. මට මේවා දරා ගන්න අමාරුයි. අම්මා මේවා දැනගත්තොත් මොනවා වෙයිද? ලින්ටන් hina වුණේ වේදනාවෙන්. නන්දාවතී දන්නවා සමදරා මං ගැන. ඒත් එයාට ඕනේ උඹ මේ ගෙදරින් පිටවං කරන්න. මට ඕනේ උඹ මේ ඇස්මානේම තියාගන්න. මට ඒක පවක් කියලා දැනෙනවා.
ඒත් මට උඹව අතාරින්න බැහැ. සමදරයාගේ ඇස්වලට කඳුළු ආවා. ඇයි බාප්පේ මට මෙහෙම වෙන්නේ? රොෂාන් නැති වුණාම මං හිතුවේ මට ඉතිරි වෙලා ඉන්නේ ඔයාලා විතරයි කියලා. ලින්ටන් සමදරයා ළඟට ඇවිත් ඇගේ උරහිසට අතක් තිබ්බා. බය වෙන්න එපා කෙල්ලේ. මං ඔබට පළ කරන්නේ නැහැ. ඒත් උඹ දැනගනි මේ ලෝකේ කාටවත් වඩා මං ඔබට ආදරෙයි. ඒක වැරදි ආදරයක් වෙන්න ඇති. ඒත් ඒක ඇත්තක්. එදා දවසම සමදරා ගත කළේ ලොකු කල්පනාවක. ඇය දන්නවා තමන්ට තනිවම මේ ජීවිතය ගෙනියන්න අමාරු බව. ඒ ලින්ටන්ගේ මේ අමුතු ආදරේ ඇයව තවත් අමාරුවේ දානවා. සමදරා අර දාබරේගේ පුතා අදත් ආවා. එයා කියනවා හෙට උඹලව බලන්න එනවලු. උඹේ කැමැත්ත අකමැත්ත මොකක් වුණත් එයා එන එක නවත්තන්න බැහැ. අම්මේ මට බෑ කසාද බඳින්න. මට මෙහෙම ඉන්න දෙන්න. සමදරා පැගෑපත් වුණා. උඹට පිස්සුද කෙල්ලේ? ලින්ටන්ටයි මටයි හැමදාම උඹව නඩත්තු කරන්න බෑ. අනික සුප්පුන්ගේ කසාදේ ළඟයි. ඌ කසාද පැන්දම උඹ කොහොමද මේ ගෙදර ඉන්නේ? නන්දාවතීගේ හඬ රළු වුණා. සමදරා කාමරයට ගිහින් දොර වහගත්තා. ඇයට දැනුනේ තමන් කොටු වෙලා වගේ. රොෂාන් හිටියනම් මේ කිසිම ප්‍රශ්නයක් නැහැ. ඒත් දැන් එයා තනි වෙලා. රෑ මැදියම ලින්ටන් ආයෙත් ආවා. මෙදා පාර එයා පීලා හිටියේ නැහැ. එයා ආවේ සමදරාගේ කාමරේ ජනේලය ළඟට. සමදරා එයා හෙමින් කතා කළා. සමදරා ජනේලය ඇරියා. බාප්පා මේ රෑ මොකද කරන්නේ? මට නින්ද යන්නේ නැහැ බා. උඹ අරුව එක්ක යන්න කැමති වුණාද? ලින්ටන්ගේ හඬේ තිබුණේ බයක්. අම්මා මට බල කරනවා බාප්පේ. මං මොනවා කරන්නද? උඹ යන්න එපා. මං ඔබට සලකන්නම්. නන්දාවතී මොනවා කිව්ව? මං ඔබව බලා ගන්නම්. උඹට වෙනම ගෙයක් හදලා දෙන්නම්. ලින්ටන් උද්‍යෝගයෙන් කිව්වා. සමදරා ලින්ටන් දිහා බලාගෙන හිටියේ පුදුමයෙන්. බාප්පා මොනවද නේ කියන්නේ? මිනිස්සු මොනවා කියයිද? බාප්පා මගේ මාමණ්ඩි වගේ කෙනෙක්. මට මිනිස්සුන්ගේ වැඩක් නැහැ සමදරා. මට ඕනි උඹ විතරයි. රොෂාන් ගියාට පස්සේ මගේ හිතේ තියෙන මේ කින්දර නිවන්න පුළුවන් උඹට විතරයි. ලින්ටන් සමදරාගේ අත අල්ලගත්තා. සමදරා ඒ අත ගසා දැම්මේ නැහැ. ඇයට දැනුනේ අමුතුම ආරක්ෂාවක් සහ ඒ වගේම බයක්. ඒ වෙරළයිනේ තියෙන පුංචි ගෙදර ඇතුලේ රහස් ගොඩක් එක්ක අලුත් කතාවක් ලියවෙන්න පටන් අරන් තිබුණා. මුහුදුරට වෙරළෙ වැටිලා බිඳෙන හඬ ඇහෙනවා. ඒ වගේම සමදරාගේ හිතේ තිබුණ රොෂාන්ගේ මතකයත් හෙමින් හෙමින් බිඳෙන්න පටන් ගත්තා. ලින්ටන්ගේ ආදරේ අකප වුණත් ඒක මේ මොහොතේ ඇයට දැවුන එකම සරණ වුණා. බාප්පේ යන්නද? කවුරු හරි දැකී. සමදරා හෙමින් කිව්වා. මං යන්නම්. ඒත් උඹ හෙට අරූට අකමැති කියපන්. මං උඹ ළඟ ඉන්නවා. ලින්ටන් අඳුරේ නොපෙනී ගියා. සමදරා ජනේලයේ වහලා ඇඳට වැටුණා. ඇගේ ඇඟේ තාමත්
දින්ටන්ගේ අතේ රස්නය දැනෙනවා. මේක වැරදි බව ඇගේ හෘද සාක්ෂිය කිව්වත් තනිකම සහ සැනර්ගම ඒ හඬ යටපත් කළා. විරලේ පිපුණු ඒ පර්සතු මල දැන් අයිති කාටද කියලා තීරණය වෙන්න වැඩි කාලයක් නැහැ. හීනියට වැස්සක් පටන් ගත්තා. වැස්ස ශබ්දෙට සමදරට නින්ද ගිය ලොකු බරක් හිතේ තියාගෙන ඒත් ඒ බර ඇතුලේ අමුතුම සැනසීමක් තිබුණා. ඩින්ටන්ගේ ඒ නොකී කතාවේ සුවඳ ඇගේ මුළු ලෝකෙම වෙලාගෙන තිබුණා.